යෝග යනු ශාරීරික, මානසික, ආධ්‍යාත්මික සුවයයි. යෝග ආසන, යෝග ඉරියව් හැදෑරීමට පෙර ඔබ ත්‍රාටක අභ්‍යාසයේ යෙදීම, ත්‍රාටක අභ්‍යාස හුරු වී දැස් පෙනීමේ ශක්තිය ඇති කර ගැනීම සාමාන්‍ය සාම්ප්‍රදායයි. ඒ අනුව අද මා ඔබට රැගෙන එනුයේ ත්‍රාටක අභ්‍යාස සරලව සිදු කරන ආකාරයයි. ප්‍රථමයෙන්ම ඔබ සුඛාසනය හෝ පාද දෙක ඉදිරියට දිගහැර දණ්ඩාසනයේ පහසු ලෙස ශරීරය මනස ලිහිල්ව තබාගෙන පහසු ඉරියව්වක රැඳෙන්න. ඉන්පසු හුස්මට අවධානය යොමු කොට ත්‍රාටක අභ්‍යාසයන් වෙත සූදානම් වෙන්න. ප්‍රථමයෙන් දෑස් දෙක ඉහළට තද කරන්න. හිස කෙලින් තබාගෙන දෑස් දෙක පමණක් ඉහළට තද කරගෙන ඉන්න. 1 2 3 4 5 6 7. දෑස් දෙක පහළට තද කරන්න. හිස කෙලින් තබාගෙන දෑස් දෙක පමණක් පහළට තද කරන්න. 1 2 3 4 5 6 7. මැදට ගන්නවා, නැවත ඉහළට තද කරනවා. නැවතත් මැදට ගන්නවා, පහළට තද කරනවා. මැදට ගන්නව ඇස් දෙක. දැන් මා මේ අභ්‍යාසය අනෙක් අතට හරවනවා. වෙනත් අභ්‍යාසය වෙනත් ක්‍රමයකට සිදු කරනවා. ඔබගේ දෑස් දෙක වම් පසට තද කරන්න. 1 2 3 4 5 6 7. මැදට ගන්න දෑස් දෙක දකුණු පසට තද කරන්න. 1 2 3 4 5 6 7. දෑස් දෙක මැදට ගන්න, නැවතත් වම් පසට තද කරන්න. හිස හරවන්න නැතුව දෑස් දෙක පමණයි අපි තද කරන්නේ. මැදට ගන්නව, දකුණු පසට හරවන. හිස හරවන්නේ නෑ, දෑස් දෙක පමණයි අපි හරවන්නේ. 1 2 3 4 5 6 7. ඉදිරියට ගන්නව දෑස් දෙක. ඊළඟට අප සිදු කරන්නේ දෑස් දෙකෙන් වම් පසින් ඉහළටත් දකුණු පසින් පහළටත් බලනවා. මුලින්ම වම් පසින් ඉහළ බලනවා. 1 2 3 4 5 6 7. මැදට ගන්නවා, දකුණු පසින් පහළ බලනවා. 1 2 3 4 5 6 7. නැවතත් වම් පසින් ඉහළ බලනවා. ඇස් දෙක මැදට ගන්නවා, දකුණු පසින් පහළ බලනවා. දෑස් දෙක මැදට ගන්නවා. දැන් ඔබ දකුණු පසින් ඉහළ බලනවා, වම් පසින් පහළ බලනවා. ඔන්න දකුණු පසින් ඉහළට ඇස් දෙක තද කරනවා. දකුණු පසින් ඉහළට, ඉහළට, දකුණු පසින් ඉහළට, දකුණු පසින් ඉහළට ඇස් දෙක තද කරනවා. ඉහළට තද කරනවා. 1 2 3 4 5 6 7. වම් පසින් පහළට තද කරන ඇස් දෙක. 1 2 3 4 5 6 7. දකුණු පසින් ඉහළට තද කරනව නැවතත් අවසන් වතාව. වම් පසින්. පහළට තද කරනවා. 1 2 3 4 5 6 7. දෑස් දෙක මැදට අරගෙන මොහොතක් දෑස් පියාගෙන ඉන්නවා. තද කරන්නේ නැතිව සනීපයක් දැනෙන පරිදි දෑස් දෙක පියාගෙන ඉන්න. ත්‍රාටක අභ්‍යාස සිදු කිරීම ඔබගේ ඇස්වල පෙනීමේ ශක්තියත් හිසෙහි වේදනාවත් අඩු කරන මහා යෝගයට ඇති මහා ආශිර්වාදයකි. දෑස් දෙක හිමීට බොහොම සංසුන්ව අරිනවා. දැන් තිබෙන්නේ දෑස් දෙක දෙපසට රවුම් කරකැවීම. මුලින්ම වම් පසට බොහෝම හිමිහිට රවුම් කරකවනවා. වම් පසට 1 2 3 4 5 6 7. දෑස් මැද තියෙන්නේ දැන්. දැන් දකුණු පැත්තට කරකවනවා. 1 2 3 4 5 6 7. දෑස් පියා ගන්නවා. මුල සිට යෝගාභ්‍යාසයන් සරලව සිදු කරන ආධුනිකයෙකුට මේ ත්‍රාටක අභ්‍යාසයන් ඉතා ප්‍රමාණවත් වන්නේය. දැන් ඔබ මුද්‍රාවෙන් මිදී දෑත් දෙක පපුව ඉදිරියෙන් අත් පොඩියක් ගහන්න වගේ අල්ල එකට එකතු කරනවා. දෑස් දෙක අපි පියාගෙන ඉන්නේ. හොඳට දෑත් දෙක පිරිමදිනවා. එකට පිරිමදිනවා අල්ල දෙක. එකට පිරිමදිනවා. මම වේගය වැඩි කරන්න කිව්වම සාමාන්‍ය වේගයට වඩා ටිකක් වේගය වැඩි කරනවා. ඔන්න වේගය වැඩි කරනවා ටිකක්. වැඩි කරනවා, වැඩි කරනවා, වැඩි කරනවා, වැඩි කරනවා, වැඩි කරනවා, වැඩි කරනවා. අල්ල දෙක උණුසුම් ආරෝපණය ඇති වෙනකන් හොඳට අල්ල දෙක උණුසුම් වෙනකන් පිරිමදිනවා. ස්පීඩ්, ස්පීඩ්, වේගෙන් ස්පීඩ්. ඒ උණුසුමෙන් දෑස් වසා ගන්නවා. සුබවාදී ආරෝපණයන් දෑස් තුලට ලැබෙන ආකාරයට දෑස් දෙකේ උණුසුමෙන් වසා ගන්නවා. බොහෝම සංසුන්ව දෑත් දෙක පහළට ගනිමින් පාද දෙක බොහෝම සංසුන්ව ඉදිරියට දිගහරිමින් වම් පැත්තට හැරී දකුණු අත පොළවට තබා ශවාසනයේ ඉඳගන්න. දෙපා දෙක අතර පරතරය අඩි දෙකක් දෙකහමාරක් පමණ තියාගන්න. දෑත් දෙක ශරීරය අතර පරතරය අංශක 45ක් රැඳෙන පරිදි අල්ල උඩු අතට හිටින සේ තියාගන්න. හුස්මට අවධානය යොමු කරන්න. දෙපතුලේ සිට හිස් මුදුන දක්වාම ශරීරය සැහැල්ලු වන පරිදි හුස්මට අවධානය යොමු කරන්න..